ඔල්රයිට්, මේක ගොඩක් ෆේමස් වෙච්ච චැලෙන්ජ් එකක්. හැබැයි දැන් මේ වීදුරු තුනෙන් එකක තියෙනවා වොඩ්කා, අනිත් දෙකේ තියෙනවා වතුර. මම දන්නේ නෑ මොකේද තියෙන්නේ කියලා. මෙයා තමයි ඔක්කොම වක් කරේ. මෙයා දැන් අහක බලා ගන්නවා මම ඔක්කොම මික්ස් කරලා එකින් එක බොනවා. රියැක්ෂන් එක අනුව මෙයා ගෙස් කරනවා මොකේද වොඩ්කා තියෙන්නේ කියලා. Make sense? Make sense. Okay. අහක බලා ගන්න. මික්ස් කරමු. ඔල්රයිට්, දැන් ඒකෙන් එක try කරලා බලමු. මං පුළුවන් තරම් try කරනවා රියැක්ෂන් එක නැතුව ඉන්න. වතුර බිව්වොතින් රියැක්ෂන් එක අවුලක් නෑ. වොඩ්කා බිව්වොතින් මං හිතනවා ඔයාට හරියට කරන්න පුළුවන් වේවි කියලා. වොඩ්කා ෂොට් එකක් ඔයාට ගන්න බැරි නෑනේ. Anyway බලමුකෝ. Okay. ඔව්. ඒක වතුර. වතුරනේ? Okay. හරි, ඒක තමයි වොඩ්කා මට හිතෙනවා. ඒකද වොඩ්කා? දන්නේ නෑ. ඒකත් වොඩ්කා වගේ. හැබැයි ඔයා මේකෙනුත් රියැක්ෂන් එකක් දුන්නා. මේකෙන් ලොකු රියැක්ෂන් එකක් දුන්නා. හැබැයි ඔයා මාව මේවා කරන්න රියැක්ට් කරා වෙන්නත් පුළුවන්. මේක නම් වතුර. මේක වතුර මට ඒක ෂුවර්. මේ දෙක තමයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ. මං පුළුවන් තරම් ඉන්නවනේ. මට හිතෙන්නේ මේක. වොඩ්කා එක. ඔව්. ඔව්. නෑ බොන ගමන් හිර වුණා. ඒ පාර කැස්ස ආවා. Oh my god, පට්ට අමාරුයි මම හිටියේ රියැක්ෂන් නොදී කඳුළුත් ආවා. මේ නෑ රියැක්ෂන් එක නොදී ඉඳි මං මුල් ටික හොඳට රියැක්ෂන් එක නොදී හිටියා. ඒ වෙලාවට හුස්ම ගත්තා වගේ මැද්දෙන් කොහොම හරි හිර වුණා. ඒ කැස්සෙන් තමයි කෙළුනේ, නැත්තම් මේක මං හොඳ රියැක්ෂන් එකක් දුන්නා කියලා මං හිතනවා. Anyway, අදට මං බේරුණා..